ඔය වැහි මන්දාරමට, කඳුකරයට, මීදුමට ආස කරන මිනිස්සු ජීවිතේ වෙන ඊස්තටික් එකක් අත්විඳිනවා. මේ වැහි මන්දාරම, කඳුකරය, මීදුම කියලා කියන්නේ ජීවිතේ තියෙන මායාමය සුන්දරත්වය. එහෙම නැත්නම් තේරුම් කරන්න බැරි, තේරුම් ගන්න බැරි ගුප්ත සුන්දරත්වය. හැමෝටම ඒකට ආදරය කරන්න, ආස කරන්න බැරි. පහළම නැගලා එන්නට නොකියා මට කීවා. හිතුවක්කාරෙට සිත නම් ඈතට කොහෙදෝ පියමැන්නා. මදහස් පහළම නැගලා එන්නට නොකියා මට කීවා. හිතුවක්කාරෙට සිත නම් ඈතට කොහෙදෝ පියමැන්නා. හේතු හොයාගෙන හරි ජීවිතේ විඳින්න. මොකද දින සති මාස වලින් ගෙවිලා යන්නේ ජීවිතේ ලස්සනම දවස්. ඒ ලස්සනම දවස් ආයේ කවදාවත් එන්නේ නෑ. ඒ නිසා අද දවස විඳින්නේ කොහොමද? අද දවසේ ඔයා සතුටින් ඉන්නේ කොහොමද කියලා ප්ලෑන් කරන්න. එතකොට මේ ඉතුරු දවස් ටික හරි ලස්සනට ගෙවන්න පුළුවන්.